මේ තමයි අපේ layers and layer styles කියන පාඩමේ තුන්වෙනි කොටස. අපි මේක කොටස් තුනකට කලින් මම කලින් කිව්වා වගේ මොකද මේ පොඩ්ඩක් ලොකු ලෙසන් එකක් හින්දා අපි පළවෙනි පාඩමෙන් layer palette එකයි layers ගැනයි දෙවෙනි පාඩමෙන් layer style දෙකකුයි තුන්වෙනි පාඩමෙන් මම layer styles ඉතුරු ටික ඔක්කොම කවර් කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ඔයාලට මම කලින් පැහැදිලි කළා මේ layer styles වලට යන්නේ කොහොමද කියන එක. මම මේ layer style එක apply කරන්න යන්නේ මේ layers කියන text එකට. මේක ගන්න මම මෙතන මේ තියෙන layer කියන text එකේ layer code එක ක්ලික් කරපුවාම layer style කියන box එක එනවා. අපි දැන්ට bevel and emboss stroke කියන option දෙකම අපි කතා කරලා අපි ඊළඟට තියෙන අපිට මේ inner shadow කියන option එක අපි ඒකට යමු. inner shadow එක apply කරපුවාම ඔයගොල්ලන්ට පේනවා මගේ මේ layers කියන text එකට ඇතුළට shadow එකක් apply වෙලා තියෙනවා. මම කලින් lessons වල explain කරා වගේම මේ තියෙන values මම use කරන values ඔයගොල්ලෝ use කරන්න අවශ්‍ය නැහැ. තමන්ගේ ඩිසයින් එකට සයිට් එක අවශ්‍යතාවය මත ඔයගලන්ට මේ values වෙනස් කරගන්න පුළුවන්. මෙතන මේක apply කරාට පස්සේ ඔයගලන්ට මුලින්ම මෙතන opacity කියන එක opacity කියන එකෙන් කියන්නේ අපේ shadow එක කොච්චර කියන්නේ අපි කියන කොච්චර කියන්නේ ඒකේ shadow එකේ strength එක කොයි වගේද කියන්නේ මේක අපි opacity එක වැඩිම කළොත් අපේ shadow එක ගොඩක් තද shadow එකක් එන්නේ. මේක opacity එක අඩු කළොත් මේක අපිට ඔයගලන්ට පේනවා shadow එකේ strength එක පොඩ අඩු වෙලා යනවා. මේක බිඳුව කළොත් පේන්නෙම නැතුව යනවා. ඒතර මේ shadow එක කොච්චර දුරට පේනවද කියන එක තමයි opacity එකෙන් කියන්නේ. දැන්ට මේක මම මගේ ගානකට තියාගන්න. මේක ඔයගලන්ගේ ඩිසයින් එක මත වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා මම කලින් කතා කළා මේ angle එක කොහොමද දෙන්නේ. ඒ කියන්නේ lighting angle එක කොහොමද දෙන්නේ කියන එක. මේක වෙනස් කරන විදිහට ඔයගලන්ට පේනවා shadow එක තියෙන පැත්ත වෙනස් වෙනවා. මේ distance එකෙන් කියන්නේ ඔයාලගේ shadow එක කොච්චර දුරකට වේදනවද කියන එක තමයි මේකෙන් කියන්නේ. මේක 10කට තියාගන්න. ඊළඟට මේ chalk එකෙන් අපේ shadow එකේ තියෙන අර blend වෙන ගතිය. ඒ කියන්නේ අර අපිට වෙනම shadow එකේ edges blend වෙන ගතිය මේ chalk එකෙන් වැඩි කරන්න පුළුවන්. මේක full දැම්මොත් අපේ edge එක blend වෙන්නේ නැහැ. ඒක හරියටම කලර් එකක් විතරම තියෙනවා. ඒක මේක අපේ සුදු එකට මේක blend වෙන්නේ නැහැ. මේක අපිට අවශ්‍ය විදිහට ඒකත් වෙනස් කර ගන්න පුළුවන්. දැන් මේක මෙයාගේ remote එකට තියෙනවා. සහ size එකෙන් කියන්නේ අපේ shadow එකේ size එක කොච්චරක් වෙනවද කියන එක මේක වැඩි කරලා තෝරන්න වෙන shadow එක අපේ සුදු පාට සුදු පාටින් තිබෙන text එක පුරාම මේ shadow එක වේදෙනවා. මේක ඔයගලන්ට අවශ්‍ය විදිහට apply කරගන්න පුළුවන්. ඒ තමයි අපේ inner shadow කියන කොටස. ඊළඟට inner glow කියන එක පැහැදිලි කරනවා. මම මේ shadow එක දැන් අයින් කරනවා. ඒක ඔයාලට මේ tick box එක ක්ලික් කරවම මේක අර පේන එක අයින් වෙලා යනවා. ඊට අපි යනවා inner glow කියන කොටසට. මේක blending mode එක වලට normal දාගන්න පුළුවන්. දාලා දාගන්න පේන මෙතන ඔයාලට කිසිම දෙයක් පේන්නේ නැහැ. ඒකට හේතුව අපි මෙතනින් අපේ glow එකේ color එක වෙනස් කරගන්න ඕනේ. දැන් මම දැන්ට apply වෙලා තියෙන සුදු පාටක්. ඒක නම් මේක සුදු පාට text එක සුදු පාට glow එකක් දැම්මම පේන්නේ නැහැ. ඒක ඔයගොල්ලන්ට වෙනස් කරගන්න පුළුවන් මෙතන. මේ කොටුව ක්ලික් කරොත් එන box එකේ ඔයගොල්ලන්ට අවශ්‍ය පාටක් දෙන්න පුළුවන්. මම දැන්ට මගේ දම් පාටක් දෙනවා. දැන් පේන හින්දා ඊපස්සේ ඒකත් මේ කලින් shadow එකේ වගේම ඔයගොල්ලන්ට opacity එක වැඩි කරලා ඒක හදා ගන්න පුළුවන්. size එක ඔගේ දේවල් හරහා මේක වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන එක තමයි මේ glow එකේ color එක තමයි මේ inner glow එකේ ගොඩම වැදගත් part එක. ඔයාලට අවශ්‍ය නම් මේක solid color එකක් මෙතනින් නැත්තම් gradient එකක් විදියට මෙතන click කරොත් මේ gradient එකට මාරු වෙනවා. ඒක ඒ gradient එක colors වලට හදා ගන්න ඕන නම් මේක ටික් කරලා මෙතන මේ තියෙන color මේ ඔයාලට මේ පේන area එක click කරපුවාම gradient editor box එක උඩට එනවා. ඒකට අවශ්‍ය විදිහට ඔයාලගේ gradient එක වෙනස් කරගන්න පුළුවන්. color එක ඕන නම් මෙතන select කරලා මේ color එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ අපිට තව color එකක් මෙතන add කරන්න ඕන නම් අපිට මේ area එකේ කොහෙද click කරපුවාම තව color tip එකක් apply වෙනවා. අපිට ඒකට අවශ්‍ය නම් මේ විදිහටම වෙන color එකක් දෙන්නත් පුළුවන්.
එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන නිල් සහ අපේ තැඹිලි පාට සහ ලාවට අපි කලින් තිබේ තම් පාට කියන කලර්ස් තුනම මෙතන තියෙනවා. අපි එහෙම තමයි gradients use කරන්නේ. මෙතන ඉස්සරහට අපිට gradient පාඩමක් එනවා. අපි ඒකද gradient කරන අවුලියක් කතා කරමු. ඒ තමයි අතරම මේ inner glow කියන කොටස. මේක ඔයගලන්ට අවශ්‍ය නම් edges වලින් දන් දෙන්නේ. නැත්නම් center එකේ ඉඳන් එළියට දාන්නේ කියලා ඒ දේ තමයි වෙනස් කරගන්න පුළුවන්. ඒකත් කලින් වගේම choke එක සහ size එක කියන එක තියෙනවා. මම මේ කතා කරන්නේ අතරම මේ layers වලින් basic මේ layer size වල basic දේවල් සම මේ ගොඩාක් දුරට advanced දෙයට අරන් යන්නේ නැහැ. මොකද අපිට සාමාන්‍යයෙන් දෙයක් කරගන්න මේ දැනුම ප්‍රමාණවත් වෙන හින්දා ඊට පස්සේ අපි යනවා අපිට දෙන ඊළඟ option එකට. තමයි මෙතන තියෙන මේ setting කියන option එක. ඒක apply කරපුවාම අතරම අර අපිට මේකේ එන setting red එක තියෙන head තියෙන ගතිය වගේ තමයි මේක අතරම apply වෙන්නේ. මේක අර්ථ ගොඩක් රට use කරනවා අඩුයි අතරම කියනවා නම්. ඔයගොල්ලන්ට පේනවා අර දැකලා තියෙන setting red වල අර තියෙන ගොඩක් shiny ගතිය වගේ එක තමයි අතරම 9 මිනිත් මෙතන අදහස් කරලා තියෙන්නේ. ඒකත් ඔයගොල්ලන්ට අවශ්‍ය කලර් එකක් දෙන්න පුළුවන්. dark gray එකක් දෙන්න බලන්න හින්දා. ඒකත් සමහරවල් text layers වලට මේක ලස්සනයි. ඒක තවන් කරන design එක අනුව ඔයගොල්ලන්ට design කරන්න පුළුවන් මම මේක use කරනවද නැද්ද කියන එක. ඒකත් අර කලින් කියපු option ටිකම තමයි තියෙන්නේ. මට අවශ්‍ය දේ angle වෙනස් කරන්න පුළුවන්. ඒකේ distance එක මට අවශ්‍ය දේ වෙනස් කරගන්න පුළුවන්. size එක වෙනස් කරලා ඒක අතරම text effect එකක් වගේ දානවා නම් ඒක ඔයගොල්ලන්ට ඇත්තටම යූස් කරන්න පුළුවන්. මම මේක කිව්වා කලින් කිව්වා වගේ ඒකේ apply වෙන්නේ අර setting red එක තියෙන හැඩය තමයි ඒක ඇත්තටම apply වෙන්නේ. පස්සේ අපි යමු ඊළඟට තියෙන option එක අපේ color overlay කියන option එක. එකෙන් වෙන්නේ අපේ සම්පූර්ණ layer එකට උඩින් color එකක් apply වෙනවා. ඒක තමන්ට අවශ්‍ය ඕනම පාටකට ඒක වෙනස් කරගන්න පුළුවන්. මේක ඇත්තටම අපිට හොඳ වෙන්නේ අපි සාමාන්‍යයෙන් සමහරවිට අපි අර වෙබ් ඩිසයින්ස් වගේ කරනකොට සමහරවිට අපිට වෙනවා සම්පූර්ණ logo එකම සුදු කරන්න. එතකොට ඔයාලා දැන් logo එක select කරලා මේ color wall එක apply කරපුවාම සම්පූර්ණ logo එකම සුදු පාට හොව තමන්ට කැමති පාටක් කරගන්න පුළුවන්. ඒක වෙනසක් තියෙන්නේ දැන් අපි ගන්න layer එක ඒ color එක apply කරනාට ඒ color එක පාට කරනාට වැඩිය අපිට මේක යූස් කරන එක ලේසි. මොකද සදිස්සිය අවශ්‍ය වුණත් අපිට නැවතත් තිබ්බ color එකට ගන්න ඕන නම් මේක අන්ටික් කරන එක විතරයි තියෙන්නේ. ඒ කියන්නේ ඒක ලොකු පහසුවක් අපේ යෝගයේ දේවල් කරනකොට. ඊළඟට එන option එක තමයි මේ gradient overlay කියන එක. මේක ගොඩක් වෙලාට වැදගත් වෙන දෙයක්. මොකද අපි කරන්න designs වලට ගොඩක් ලස්සන effects හදාගන්න අපිට මේක යූස් කරනවා. ඔයාලා දැන් මම apply කරපු ගමන් ඔයාලට පේනවා මගේ text එකට ලස්සන gradient එකක් apply වෙනවා තියෙනවා. ඒ කියන්නේ colors blend කරන එක. ඒ කියන්නේ single color එකක් නැතුව අපි හිතමු colors දෙකක් හරි තුනක් හරි හතරක් හරි තමන්ට කැමති colors ගන්න blend කරන එක තමයි මේ gradient එකෙන් කරන්නේ. ඒකෙත් opacity එකක් තියෙනවා. තමන්ට අවශ්‍ය විදිහට ඒක තමන් gradient එක කොච්චර පේන්න ඕනද කියන එක තමයි මෙතන මේකත් වෙන්නේ. ඔයාලට මේක apply කරගන්න පුළුවන් මේ විදිහට. ඊසේ ප්‍රතින අපේ gradient angle එක කොහොමද වෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ අපි හිතමු උඩින් ඉඳන් පල්ලෙහාටද කොහොමද දක්නටද කියන අපේ gradient එක apply වෙන හැම තැනදී decide කරන්න පුළුවන්. ඊට පස්සේ අතන gradient එකේ scale එක තියෙනවා. තමයි කොහොමද use කරන gradient එක කොච්චර දුරකට විහිදෙනවද කියන එක මේ scale එකෙන් ඔයගලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මේකේ මේ gradient එක වෙනස් කරගන්න ඕන නම් අපිට මේ gradient එක colors apply කරගන්නේ අපි මෙතන මේ තියෙන gradient කෙනෙක් click කරලා පස්සේ අර මේ වගේ box එකක් එනවා. ඒකේ දැන්ට තියෙන මේ colors දෙකයි අපිට මේ තියෙන color tip එක click කරලා පස්සේ මෙතන color එකක් පෙන්නනවා. මම ඒක දැන්ට වෙන පාටක් දානවා. මේ පාටක් දානවා. මේ තියෙන නිලුයි මේ නිමුරු පාටයි තියෙන්නේ. මම ඒ නිමුරු පාට වලට නිල් පාටම වෙන ලා පාටක් apply කරගන්න. ඒතරවලට පේනවා. සන්ට අපේ light එක මේ colors දෙක ගලහන්ට blend වෙලා ලස්සනට එක පෙන්නනවා මෙතන. අපිට මේකට colors තුනක් දාගන්න අවශ්‍ය නම්
3ක් කරේ 4ක් කර තමයි කැමති ගණක් දාගන්න අවශ්‍ය නම් අපි මෙතන මේ පල්ලෙහා තියෙන මේ තීරුවේ අපි මේ ක්ලික් කරොත් නිකන් එතකොට ඔයගලන්ට පේනවා තව කලර් ටිප් එකක් ඇප්ලයි වෙනවා. අපි ඒකටත් අවශ්‍ය කලර් එකක් අපිට දුන්නොත් දැන් ඔයගලන්ට බලන්න පුළුවන්. ඔයගලන්ට මේ gradient එක මේ කලර් ටිප් එක ක්ලික් කරලා එහෙම කරලා ඔයගලන්ට මේ gradient එක වෙනස් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ලා පාට වැඩි නම් ලා පාට එක ඇතුළට ගන්නවා. ඒ විදිහට තමන්ට අවශ්‍ය විදිහට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔයගලන්ට තවත් කලර් ටිප් එකක් දාන්න ඕන. ආයෙ මම කලින් ගාව මෙතන ක්ලික් කරලා තව කලර් ටිප් එකක් apply කරනවා. එතකොට මේ කලර්ස් 4ක gradient එකක් බවට මේක පත් වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට අවශ්‍ය නම් මොකක් හරි එක තැනකදී අපේ opacity අඩු කරන්න මෙතන මේ තියෙන මේ box එක ක්ලික් කරොත් එතන මේ opacity කියන එක පේනවා. දැන් ඒක අඩු කළොත් ඔයගලන්ට පේනවා බලන්න gradient එක අර ලාන් gradient එකේ මේ පැත්තේ දැන් opacity ගොඩක් අඩු වුණා. මේ පැත්තේ තාම එහෙමමයි. එතකොට අපේ තලින් තිබ්බ text layer එක සුදු හින්දා අපේ gradient එක අයින් වෙලා අපිට පෙන්වන්නේ යට සුදු කොටස තමයි පෙන්වන්නේ. මේක ඔයගලන් කරන ඩිසයින් එක මත again ඔයගලන්ට depend වෙලා ඔයාලට මේක වෙනස් කරගන්න පුළුවන්. මම හපවදන්න තිබ්බ දන්න ගන්න. එතකොට අපේ සම්පූර්ණ gradient එක පෙන්වනවා. මේක අඩු කළා gradient එක පොඩ fade වෙලා අයින් වෙලා යනවා. දැන් ඔයගලන්ට එක පැහැදිලි වෙන්න ඇති. තමයි gradient overlay කියන කොටස. අපි ඊළඟට යමු pattern overlay කියන කොටසට. මේකෙන් වෙන්නේ ඔයගලගේ design එකට pattern එකක් apply කරන එක තමයි මේකෙන් වෙන්නේ. අපිට අපේ layer එකට අපිට ඕන image එකක් හරි මොකක් හරි pattern එකක් apply කරන්න පුළුවන්. මේ ඔයගලන්ට අවශ්‍ය නම් pattern මේක load කරන්නත් පුළුවන්. ඔයගලන් net එකේ search කරලා Photoshop වල patterns download කරගන්න පුළුවන්. කරලා මේකට load කරගන්නත් පුළුවන්. මම දැන් මේ pattern එක apply කරලා ඔයගලන්ට පේන මේ හරහා එදි apply වෙනවා. ඊපස්සේ ඒකේ අපේ pattern එකේ opacity අපිට අවශ්‍ය විදිහට අඩු කරගන්න පුළුවන්. ගන්න ගොඩක් අඩු කරපුවා ලස්සන වෙනවා. මේ වගේ ගණනකට එක තියෙනවා. ඊපස්සේ අපේ pattern එකේ scale එක මේක අපි ගොඩක් කරත් අපේ pattern එක ගොඩක් ලොකුවට පේනවා. මේක පොඩි කළොත් pattern එක ඒ විදිහට පොඩි වෙලා යනවා. මේකත් කලින් කිව්වා වගේ මේ හැමදේම ඔයගොල්ලෝ කරන ඩිසයින් එකවත් තමයි ඩිපෙන්ඩ් වෙන්නේ. ඔයාලට ඒක අවශ්‍ය විදිහට මාරු කරගන්න පුළුවන්. දැන් අපි ඊළඟට මේක තියෙන්නේ outer glow එක. අන්න මේක ඇත්තටම අර inner glow එකේම inner glow එක අපේ ඩිසයින් එක ඇතුළට apply වෙන්නේ. outer glow එක ඩිසයින් එකෙන් අපේ layer එකෙන් එළියට apply වෙන්නේ. ඒක තියෙන්නේ මේක blending mode එක ගොඩක් අර normal දාගන්න. තමයි අපි කරන්නේ හරියටම පෙන්වන්නේ. මේක තියෙන්නේ අපි කලින් කරපු දෙම තමයි වෙනසකට තියෙන්නේ. අපි කලින් කරපු එක inner glow එක ඇතුළේ apply වෙන layer එකේ අතුරට මේක apply වෙන්නේ layer එකේ පිටතට. ඉතින් මම මේක පොඩ්ඩක් explain කරන්න යන්නේ. මොකද මේකේ තියෙන්නේ අර අපි කලින් කරාපු දේවල් ටිකම තමයි. ඒ වගේම තමයි මේ drop shadow කියන එක. මේකත් inner shadow එකම එළියට apply කරලා තමයි මේකෙන් වෙන්නේ. මම මේකේ තියෙන දේවල් ටික පැහැදිලි කරන්න. ඒක normal දාගන්න. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් ඔයගලගේ shadow එකේ color එක මෙතනින් දෙන්න. ඔයගලට color එකක් දෙනවා. ඊට පස්සේ ඒක opacity එක අඩු වැඩි කරගන්න පුළුවන්. කලින් කතා කරා වගේම. ඊට පස්සේ distance එක adjust කරගන්න පුළුවන් මේ විදිහට. සායි කොච්චර spread වෙනවද කියන එක තමයි මේකෙන් කියන්නේ. අපේ shadow එක කොච්චර දුර spread වෙනවද කියන එක. shadow එකේ size එක මේකෙන් වෙනස් කරගන්න පුළුවන්. මම design එක මාත්. අතන මේ drop shadow එකෙන් අපිට ගොඩක් ලස්සන දේවල් කරන්න පුළුවන්. දාන්න දැන් අපේ මම මේක මේ body drop shadow එක apply කරපු එකෙන් අපේ මේ layers කියන text එකට ලොකු පෙනුමක් ආවා. ඒක ගොඩක් අර ලිප්පිලා පේන හොඳ ලස්සන 3D පෙනුමක් ආවා. ඒක නිසා මේ drop shadow කියන එක අපිට ගොඩක් පාවිච්චි කරන්න පුළුවන් දෙයක් අපේ designs වලදී. මේ ටික තමයි අපිට තියෙන layer styles කියන කොටස. මේවා ඔයගොල්ලෝ අපි මාක ඩිසයින් එකක් කරනකොට හැමතිස්සෙම මේවා apply කරලා ඔයගලන්ට අවශ්‍ය විදිහට මේවා වෙනස් කරගෙන එකින් එක apply කරලා බලන්න, experiment කරලා බලන්න. Tamanට හරියටම ඕන effect එක එන්නේ කොහොමද කියලා මේ values වෙනස් කර ඒවා experiment කරලා බලන්න. තවද ඔයගලන්ට multiple options apply කරන්න පුළුවන් layer styles. දැන් මම මේ shadow එක තියාගෙනම
ස්ට්‍රෝක් එක ඇප්ලයි කරනවා ස්ට්‍රෝක් එක ලොකු වෙන ෂැඩෝ එක පේන්නේ ඊළඟ ස්ට්‍රෝක් එක පොඩ්ඩක් අඩු කරනවා එතන පේනවා ස්ට්‍රෝක් එකයි ෂැඩෝ එකයි දෙකම තියෙනවා හැබැයි අපි මේකට තව අවශ්‍ය නම් gradient tool එකක් දෙන්න පුළුවන් ඒතර අපි gradient tool එකයි ස්ට්‍රෝක් එකයි ෂැඩෝ එකයි තුනම තියෙනවා මේ විදිහට තමන්ට අවශ්‍ය තරම layer style apply කරගන්න පුළුවන් කරලා තමන්ට මොන විදිහට changes කරලා තමන්ට අවශ්‍ය output එක මේ layer style use කරලා ගන්න අපි ඊළඟ පාඩම් නැවත හමු වෙමු